හැමෝටම සුබ දවසක්. ඕගොල්ලන් ආදරෙන් පිළිගන්නවා ඩොක්ටර් සෑම් වීඩියෝ channel එකට. අද අපි ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ rapid antigen එකේ PCR එකේ වෙනස මොකක්ද කියන එක. මොකද ගොඩක් අයට මේ ටෙස්ට් එක මොකක්ද, මේකෙන් මොන වගේ දේවල්ද චෙක් කරන්නේ, එතකොට rapid එක කරොත් ආයි PCR උත් කරන්න ඕනද, නැත්නම් PCR කරොත් rapid කරන්න ඕනද, එහෙම කියලා ලොකු පැටලවිල්ලක් තියෙනවා. ඉතින් ඒක හින්දා තමයි මම හිතුවේ ගොඩාක් කට්ටිය මේ ගැන ප්‍රශ්න කරලා අහනවා. ඉතින් මට හිතුණා ඕගොල්ලන්ට අද මේ දෙක පිළිබඳව හොඳ පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න. හොඳයි. එහෙනම් අපේ වීඩියෝ එකට එකතු වෙන්න. කොවිඩ් වෛරස් එක තියෙනවද කියලා හොයාගන්න පරීක්ෂණ වර්ග කීපයක්ම තියෙනවා. උදාහරණයක් විදිහට PCR එක. කියන්නේ RT-PCR කියන එක තියෙනවා. ඊට පස්සේ rapid antigen එක තියෙනවා. antibody එක තියෙනවා. මේකෙන් අපි හරියටම කරන්න ඕනේ මොකක්ද කියලා ගොඩ දෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා. අපිට මේක ප්‍රධාන කාණ්ඩ දෙකකට බෙදා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි diagnostic test කියන එක. අනිත් එක තමයි surveillance test කියන එක. එතකොට diagnostic test යටතේ තමයි rapid antigen එකයි PCR කියන එකයි තියෙන්නේ. surveillance test යටතේ තමයි antibody test එක තියෙන්නේ. එතකොට මොකද්ද මේ diagnostic test කියන්නේ? ඒ කියන්නේ ලෙඩේ හරියටම අඳුරගන්නේ ඩයග්නොස්ටික් ටෙස්ට් එකෙන්. එතකොට සර්වෙලන්ස් ටෙස්ට් කියන්නේ ඒකෙන් තමයි කලින් ලෙඩේ මෙයාට හැදිලා තිබුණාද කියලා හොයාගන්නේ. මම ඒ ගැන තව ටිකක් පැහැදිලි කරලා දෙන්නම්. දැන් හිතන්න කාට හරි කැස්ස උණ, හෙම්බිරිස්සාව, ගඳ සුවඳ දෙන්නේ නැහැ, ඒ වගේ ඒවා තියෙනවා කියලා. එතකොට අපි ඩයග්නොස් ටෙස්ට් එකක් තමයි කරන්නේ. ඒ කියන්නේ PCR එක, රැපිඩ් ඇන්ටිජන් එක හරි කියලා බලනවා මෙයාට මේ ලෙඩේ තියෙනවද කියලා. හරි. එතකොට ඒකෙන් තමයි මොන ලෙඩේ හොයාගන්නේ. ඊළඟට මොකද්ද මේ සර්වෙලන්ස් ටෙස්ට් කියන්නේ? ඒ කියන්නේ දැන් ගම කොන්න කට්ටියක් ඉන්නවා. ඒ කට්ටිය කියනවා අපිට කලින් කොරෝනා හැදිලා තිබුණා. දැන් හොඳ වෙලත් එක්ක තියෙන්නේ. අපිට තිබුණාද නැද්ද කියලාවත් දැන් අපි දන්නේ නැහැ. ඒවා මේවා කියනවා. අන්න එතකොට අපි ඇවිල්ලා ඉවර වෙලා ඒගොල්ලන්ගේ සර්වෙලන්ස් ටෙස්ට් එකක් කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ලේ අරන් ඉවරලා ඒගොල්ලන්ගේ ලේ වල කොරෝනා වලට විරුද්ධ ඇන්ටිබොඩි තියෙනවද කියලා බලනවා. අන්න එතකොට ඇන්ටිබොඩි තිබුණොත් අපි දැනගන්නවා මේගොල්ලන්ට කලින් කොරෝනා හැදිලා තියෙනවා. ඇන්ටිබොඩි නැත්තම් අපි දැනගන්නවා ඒගොල්ලන්ට කොරෝනා හැදිලා නැහැ කියලා. PCR එකටයි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකටයි අපි ඩිරෙක්ට් ටෙස්ට් එක කියලා කියනවා. ඒ කියන්නේ ඒකෙන් හරියටම වෛරස් එක තියෙනවද කියලා බලන හින්දා. එතකොට ඔය සර්වෙලන්ස් ටෙස්ට් යටතේ තියෙන ඇන්ටිබොඩි බලන එකට අපි කියන්නේ ඉන්ඩිරෙක්ට් ටෙස්ට් කියලා. ඒ කියන්නේ එතනදී වෛරස් එක තියෙනවද කියලා බලන්නේ නැහැ. වෛරස් එකට විරුද්ධව ඇන්ටිබොඩි ඇඟේ හැදිලා තියෙනවද කියලා බලන හින්දා. හොඳයි. අපි දැන් ඊළඟට PCR එක ගැන කතා කරමු. ලෝකෙම පිළිගත් හොඳම පරීක්ෂණය තමයි PCR. ගෝල්ඩ් ස්ටෑන්ඩඩ් එකට ගන්නේ මේ PCR එක තමයි ගන්නෙ. අපි තව ටිකක් වැඩිපුර PCR ටෙස්ට් එක ගැන කතා කරමු. මේ තියෙන වෛරස් එක. මේ තියෙන වෛරස් එකේ ඇතුලේ තියෙන RNA. මෙන්න මේ RNA තමයි අපි බලන්නේ මේ PCR ටෙස්ට් එකේදී. මේකෙදී patient කෙනෙක්ගේ නහයෙන් හෝ උගුරෙන් ලබා ගන්න සාම්පලයක් අරන් තමයි මේ ටෙස්ට් එක කරන්නේ. මේකෙදි කරන විද්‍යාත්මක ක්‍රමවේදය මම ගොඩක් විස්තර කරන්න නැහැ. ඒක ඔයගොල්ලන්ට වැදගත් නැති වෙන හින්දා. නමුත් මේක අපි ඇයි PCRම කරන්න ඕන කියලා බලමු. ඒකෙදි ගොඩාක් නිවැරදිවම වගේ වෛරස් එක තියෙනවද නැද්ද කියලා ඒකට හඳුනා ගැනීමට තියෙන හැකියාව ගොඩක්ම වැඩි. එතකොට සාමාන්‍ය PCR එකක් කරලා පොසිටිව් වුණොත් ගොඩාක්ම වෙලාවට එයාට කොරෝනා වෛරස් එක තියෙනවා කියලා තමයි අපි සැලකන්නේ. මේකෙදි අපි සෙන්සිටිවිටි කියලා එකක් ගැන කතා කරනවා. ඒ කියන්නේ මේ පරීක්ෂණය තුලින් කොච්චර දුරට ලෙඩේ තියෙන කට්ටිය අඳුර ගන්නවද කියලා. එතකොට මේ PCR එක ගත්තාම ඒකේ සාමාන්‍යයෙන් සෙන්සිටිවිටි එක 90%කට ලං වෙන්නම තියෙනවා. ඒ කියන්නේ 100ක් ලෙඩේ තියෙන කට්ටියට අපි PCR කරොත් ඒකෙන් 90 දෙනෙක්ට හෝ ඊට වඩා වැඩි ගානකට ලෙඩේ තියෙනවා කියලා මේ පරීක්ෂණයෙන් තහවුරු වෙනවා. දැන් ඕගොල්ලන්ට තේරෙනවා නේද මේ පරීක්ෂණයටත් අහු වෙන්නේ නැතිව තවත් කොටසක් මගහැරෙනවා කියලා. එහෙම වුණාට ඒක තමයි අපිට දැනට තියෙන හොඳම ටෙස්ට් එක. කාරණේ තමයි මේක සාමාන්‍යයෙන් දවස් ගාණක් යන එකක් නෙමෙයි, සාමාන්‍යයෙන් දවසකින් කරත හැකි. නමුත් දැනට තියෙන කරන් තියෙන වර්ක් ලෝඩ් එකත් එක්ක රිපෝට් එන්න පරක්කක් වෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය මේක දිනක් ඇතුළත කරගන්න පුළුවන් පරීක්ෂණයක් හැටියට තමයි සලකන්නේ. අනිත් එක තමයි රැපිඩ් ඇන්ටිජන් කියන පරීක්ෂණය. මේකෙදිත් අපි වෛරස් එකේ පිටත ආවරණයේ තියෙන විශේෂ ප්‍රෝටීන් එකක් අඳුනා ගැනීමක් තමයි කරන්නේ. මේකත් අර කලින් PCR එක කරපු විදිහටම තමයි
පේෂන් කෙනෙක්ගේ නහසෙන් ලබා ගන්න සාම්පලයක ඒ වෛරස් එකේ පිටත ආවරණයේ තියෙන ප්‍රෝටීන් එකක් තියෙනවද කියලා චෙක් කරලා බැලීමක් තමයි මේකෙදී සිදු කරලා බලන්නේ. සාමාන්‍යයෙන් මේ පරීක්ෂණය විනාඩි 15ක් විනාඩි 30ක් විතර ඇතුළත කරලා ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ පරීක්ෂණයේ සෙන්සිටිවිටි එක 50%ත් 60ත් අතර ගාණක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි ලෙඩේ හැදිච්ච 100 දෙනෙක් අරන් රැපිඩ් ඇන්ටිජන් කරොත් එහෙම ඒකේ 50 දෙනෙක්ට හරි 60 දෙනෙක්ට හරි තමයි ලෙඩේ තියෙනවා කියලා මේ පරීක්ෂණයෙන් අඳුරගන්නේ. එතකොට අපිට 40 දෙනෙක් විතරම හරියට අඳුරගන්න බැරුව මග හැරෙනවා. නමුත් මේක ප්‍රයෝජනවත් වෙන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ අපි දැන් සමාජයේ ඉන්නවා නම් ලෙඩ ගොඩ දෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ව අපිට ඉක්මනට අඳුර ගන්න ඕන නම් නැත්නම් හදිසියේ වාහනයක යන එක්කෙනෙක්ගේ චෙක් කරලා බලලා යාව ඒ ගමන යවන්න ඕන නම් ඒ වගේ ඒවට තමයි මේ රැපිඩ් ඇන්ටිජන් එක පාවිච්චි කරන්නේ. එතකොට ඒකෙන් බලලා සෙන්සිටිවිටි එක අඩු වුණත් ඒ කියන්නේ සමහර අය ගහු නොවි තිබුණත් අර ගොඩ දෙනෙක්ට ඉක්මනට කළ ප්‍රතිඵල අරගෙන ඒකෙදි කීප දෙනෙක් හරි හොයාගන්න පුළුවන් හැකියාව හින්දා තමයි මේ රැපිඩ් ඇන්ටිජන් එක ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන්නේ. අන්න ඒ හින්දා තමයි සමහර වෙලාවට රැපිඩ් ඇන්ටිජන් එක නෙගටිව් වුණත් ඕගලන්ට ආයි PCR එකක් කරගන්න කියලා කියනවා. ඉතින් ඒතර ඕගලන්ට ප්‍රශ්න කරනවා මේ රැපිඩ් එකකුත් කරලා ඉවරලා මේ ඒකේ මට නෑයි කියලා ඇවිල්ලා නෙගටිව් රිසල්ට් එකක් ඇවිල්ලා ඉවරලා ඇයි මට එහෙනම් PCR එකක් කරන්න කියන්නේ කියලා. මේ PCR එකක් කරන්නේ සමහරවල්ලාට රැපිඩ් ඇන්ටිජන් එකට ලෙඩේ අහුවෙන්නේ නැති වුණාට PCR එකට ඕගොල්ලෝ පොසිටිව්ද නෙගටිව්ද කියලා ගොඩාක් වෙලාට නිවැරදි ප්‍රතිඵලයක් ලැබෙනවා. ඊළඟට අර මුලින් අපි කිව්වේ සර්වෙලන්ස් ටෙස්ට් වලදී කරනවා කියලා ඇන්ටිබොඩි තියනවාද කියලා බලනවා කියලා. ඔව් එතකොට ඇඟින් ලේ සාම්පලයක් අරන් ඉවරලා ඒක ලැබ් එකට යවලා ඒකෙන් බලනවා ඕගොල්ලන්ට කොරෝනා වෛරස් එකට විරුද්ධව ඇන්ටිබොඩි හැදිලා තියෙනවද කියලා ඇඟේ. ඒතකොට ඒකෙදි එන්නේ ඕගොල්ලන්ට කලින් කොරෝනා වෛරස් එක හැදිලා තිබුණාද නැද්ද කියන එක තමයි ඒකෙන් කියන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට ඒක අපි පාවිච්චි කරන්නේ වෛරස් එකයි හරි නැත්නම් ඔකට දැනට අසනීපයක් තියෙනවද කියලා හොයාගන්න පාවිච්චි කරන එකක් නෙමෙයි ඇන්ටිබොඩි එක. ඉතින් ඒකයි අපි ඒ ගැන ගොඩක් දන්නේ නැත්තේ. ඒ ගැන එච්චර ප්‍රචලිතත් නැත්තේ. අපි දන්න පරීක්ෂණ දෙක තමයි PCR එක සහ රැපිඩ් ඇන්ටිජන් එක. මං හිතන්නේ දැන් ඕගලන්ට තේරෙනවා ඇති රැපිඩ් එකයි PCR එක අතර වෙනස. මොකද PCR එක කරන්නේ හරියටම ඕගලන්ගේ ලෙඩේ හොයාගන්න තමයි PCR එක කරන්නේ. රැපිඩ් එක කරන්නේ ගොඩ දෙනෙක් ඉන්න තැනක ටට්ටක් ගාලා කීප දෙනෙක් හරි හොයාගන්න ඕනම තමයි කරන්නේ. එතකොට රැපිඩ් එක නෙගටිව් වෙලා ආවත් රැපිඩ් පරීක්ෂණය නෙගටිව් කියලා ආවත් ડોක්ටර් කෙනෙක් හරි කවුරු හරි කෙනෙක් ඔයගලන්ගේ ඉල්ලීමක් කරන්න පුළුවන් PCR එකක් කරන්න කියලා. ඒ වගේම ඔයගොල්ලෝ රට යනවා නම් වෙන මොනවා හරි පරීක්ෂණ වලට හරි ඒ වගේ ඒවාට භාජන වෙනවා නම් ඕගොල්ලන්ගෙන් ඉල්ලන්නේ PCR එකක් කරන් ඉන්න කියලා. රැපිඩ් එකක් ඉල්ලන්නේ නැහැ. ඒ වගේම ඕගොල්ලන්ට දැන් පවුලේ කාට හරි අසනීප හැදිලා තිබුණා කියන්නකෝ. ඒතොර පවුලේ කාට හරි කොරෝනා අසනීප හැදිලා තිබිලි ඉවරලා ගෙදර කට්ටිය ක්වොරන්ටයින් කරලා තියෙනවා නම් ඒගොල්ලන්ට ක්වොරන්ටයින් කරපු කට්ටියටත් දවස් 10කට පස්සේ කරගන්න කියන්නේ PCR එකක්. ඒතොර ඒකෙන් හරියටම බලා ගන්න පුළුවන් ගෙදර පවුලේ කට්ටියටත් ඒක බෝ වුණාද නැද්ද කියන එක බලන්න තමයි ඒ විදිහට PCR එකක් ඉල්ලන්නේ. මං හිතන්නේ දැන් ඔයගලන්ට ගොඩක් හොඳ අවබෝධයක් එන්න ඇති රැපිඩ් එකයි PCR එකයි කියන්නේ මොකද්ද කියලා. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. නැවතත් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඔබ හමු වෙන්න එන්න. හැමෝටම සුබ දවසක්.